දැන් බලන්න යන්නේ අපි හදපු CNC එකට G code එකක් send කරන්න කොහොමද කියන එක තමයි අපි දැන් බලන්න යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම මේ විදිහට අපි software එකක් තියෙනවා open කරගන්න ඕනේ. මේ processing 3.3 කියන software එක මම මේ software එක download කරගන්න link එකක් හෝ software එක මම මේ description එකේ දාලා තියනවා. ඔයාලා මේක download කරගන්න. ඔයාලා මගේ කලින් Arduino වලින් හදපු radar පොඩි මම radar එකක් හැදුවා. ඒකෙත් මේ software එකම තමයි මම පාවිච්චි කරේ. ඒකෙත් දාලා තියෙනවා මේක කොහොමද කරන්න කියලා. මේ software එකේ link එකක් දාලා තියෙනවා. එතනින් උනත් ඔයාලට පුළුවන් මම මේකෙත් දාලා තියන්න. දැන් අපේ USB හරහා අපේ CNC එකේ කියන්නේ CNC එකට තියෙන Arduino එක USB හරහා අපේ laptop එකට හෝ එහෙම නැත්නම් PC එකට connect කරාට පස්සේ USB plug කරාට පස්සේ අපිට මේකේ මේ software එකේම තියෙන code එක මේක ඔයාලා ලියන්න අවශ්‍ය නැහැ. මේ code එක මේක software එකේම තියෙන code එකක්. මේක කිසිම වෙනසක් කරන්න අවශ්‍ය නැහැ ඔයා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන උඩම තියෙනවා මෙතන මේ බටන් දෙකක්. play button එකක් සහ stop button එකක් තියෙනවා. මේකේ මේ ත්‍රිකෝණයක් තියෙන. ඒ කියන්නේ run කියන button එක මේ විදිහට එක සැරයක් ක්ලික් කරාට පස්සේ ඒක කොළ පාට වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙනම window එකක් open වෙනවා. මේ විදිහට මෙතන වෙනම window එකක් මේ විදිහට මේකේ open වෙනවා. මේකේ ඊට පස්සේ තියෙනවා මෙතන තියෙනවා instruction ටික. ඊට පස්සේ P අකුරෙන් තමයි අපේ ඒ කියන්නේ අපි මේ CNC එක plug කරලා තියෙන COM port එක මේක select කරන්න ඕනේ. ඒක P අකුර keyboard එකේ P අකුර press කරාට පස්සේ තමයි ඒ COM port එක තියෙන්නේ. ඊට පස්සේ මේකේ ප්‍රධාන instruction ටික ගත්තොත් ඊට පස්සේ arrow key වලින් පුළුවන් x සහ y කියන අක්ෂර දෙක අපිට එහෙට මෙහෙට කරලා හදා ගන්න. ඊට පස්සේ S අකුරෙන් පුළුවන් display එකේ ඒ කියන්නේ settings හදා ගන්න. ඊට පස්සේ home එකට යන්න පුළුවන් H අකුරෙන්. ඊට පස්සේ මෙතන තියෙන machine එක 0 ඒ කියන්නේ මුල් පිහිටීමට ගන්න පුළුවන් බිංදුව එබුවම. ඊට පස්සේ තියෙන J code එකක් මේකට send කරන්න පුළුවන් මේක G අකුර එබුවම. ඊට පස්සේ තියෙනවා මෙතන ඒ කියන්නේ අපි CNC එකේ මොකක් හරි එකක් අඳින අවස්ථාවක කොතනක හරි අපිට මේක නවත්තන්න ඕන X අකුර එබුවම මේක නවතිනවා. ඒ කියන්නේ කොතනින් අපිට අවශ්‍ය ඕනම තැනින් මේක නවත්තන්න පුළුවන්. ඒ විදිහට මේක instruction ටික තියෙනවා. මේකේ දැන් අපි මුලින්ම port එක select කරගන්න ඕනේ. ඒකට මම මේ විදිහට keyboard එකේ P අකුර press කරනවා. මේ විදිහට P අකුර set කරලා පස්සේ මෙතනින් මේ විදිහට තව window එකක් එනවා. මේකේ තියෙනවා අපිට COM port එක select කරන්න පුළුවන්. මේ විදිහට COM 5 කියන port එක තමයි මේක select කරලා තියෙන්නේ. මේක දැන් මම okay කරගෙන එතකොට ඔයාලට බලන්න පුළුවන් අපේ Arduino එකේ මේ LED එක blink වෙලා කියන්නේ on කියන LED එක blink වෙලා connect වෙනවා පෙන්නනවා. ඊට පස්සේ මෙතනත් මේ පහලින් පෙන්නනවා Mini CNC Plotter allow and kicking කියලා මේ විදිහට මේ X range එකයි Y range එකයි මේ විදිහට මෙතන පෙන්නනවා. ඒ කියන්නේ connect වුණා කියන එක අපිට හරියටම දැනගන්න පුළුවන්. මෙතනින් මේ විදිහට මේ යටම පෙන්නනවා ඔයාලට පේනවා ඇති. දැන් අපිට තියෙන්නේ මේකට G code එකක් send කරන්න. මම මේකට මේ විදිහට G code එකක් send කරන්න G අකුර press කර ගන්නවා. මගේ මේ කියන්නේ G code එක මේක download කරපු G code එකක් මේක. දැන් අපිට තියෙන්නේ මේ G code එක අපේ Arduino එකට send කරන්න තමයි මේ විදිහට අපිට අවශ්‍ය විදිහට දැන් මම මේකේ ඔයාලට G code එක send කරන එක තමයි කියලා දෙන්නේ. G code එක තනියෙන් හදාගන්න 4 වෙනි වීඩියෝ එකේදී මම කියලා දෙනවා. මේකෙදි දැන් තියෙන්නේ අපිට මේ අවශ්‍ය G code එක මේ විදිහට ක්ලික් කරලා ඒක මෙතනින් open කරගන්න තමයි තියෙන්නේ. open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන x සහ y අක්ෂ දෙක මේ විදිහට යනවා. මේ යටින් පේනවා. එහෙනම් අපි බලමු මේකේ රූපේ ඇඳෙන්නේ කොහොමද කියලා මෙතනින් ඉස්සරහට.